මම සාකච්ඡා කරන්න යන්නේ පරිගණකයේ බහුලව භාවිතා වන කමාන්ඩ්ස් තුනක් ගැනයි. ගොඩක් ළමයි දන්නේ නැහැ මේ කමාන්ඩ්ස් මොකටද පාවිච්චි කරන්නේ, ඒවයින් අපි ලබා ගන්නා ප්‍රයෝජන මොනවද කියලා. අපි ඒ කමාන්ඩ්ස් තුන තමයි IPconfig කමාන්ඩ් එක, ඊට පස්සේ ping කමාන්ඩ් එක, traceroute කමාන්ඩ් එක සහ nslookup කමාන්ඩ් එක. අපි මුලින්ම IPconfig කමාන්ඩ් එක ගැන සාකච්ඡා කරමු. IPconfig කමාන්ඩ් එක භාවිත කරන්නේ පරිගණකයේ IP details බලා ගන්න. අපිට පුළුවන් IPconfig කමාන්ඩ් එකෙන් ඒ ඉන්ටර්ෆේස් එකේ තියෙන config කරලා තියෙන IP details බලා ගන්න. නැතිනම් Wi-Fi router එකකින් කනෙක්ට් වෙලා ඉන්නවනම් wireless interface card එකේ මොනවද අපිට config වෙලා තියෙන IP කියලා බලන්න පුළුවන්. අපි මුලින්ම IPconfig command එක type කරන්න අපිට යන්න වෙනවා run වලට ගිහිල්ලා command prompt එක ගන්න ඕනේ. command prompt එක අරගෙන අපි IPconfig කියන command එක type කරනවා. එතකොට අපිට පෙන්නනවා මෙතන තියෙනවා IP configuration details. ඊට පස්සේ wireless LAN adapter. දැන් මේකේ wireless LAN adapter එක config කරලා තියෙන්නේ. මොකද මම Wi-Fi වලින් ඉන්ටර්නෙට් එකට connect වෙලා තියෙන්නේ. එතකොට මේ තියෙන්නේ Wi-Fi router එක පරිගණකයට ලබා දීලා තියෙන IP address එක. මේක ලබා දීලා තියෙන්නේ DHCP වලින්. default gateway එක කියන්නේ මේ මගේ router එකේ IP එක. ඊට පස්සේ මෙතන තියෙන Ethernet. නමුත් මෙතන config කරලා නැති හින්දා මොකුත් මට details පෙන්වන්නේ නැහැ. තව අපිට මේක තව සවිස්තරාත්මකව බලා ගන්නවා නම් තව command එකක් තියෙනවා IPconfig/all. මේ command එක execute කරන්න කලින් අපි මේක clear කරගමු. දැන් අපි ගහමු IPconfig/all කියන command එක. දැන් සවිස්තරාත්මකව අපිට ලැබෙනවා අපේ network interface card එකේ config කරලා තියෙන details. දැන් බලන්න මෙතන wireless card එක. කලින් තිබ්බේ අපිට දැක ගන්නත් පුළුවන් වුණේ config කරලා තියෙන IP address එකයි. නමුත් දැන් මෙතන තියෙනවා DHCP server එක. DNS server. ඔක්කොම details අපිට බලා ගන්න පුළුවන්. තව අපිට බලා ගන්න පුළුවන් මේ තියෙන physical address එක interface card එකේ. Ethernet adapter එකේ. ඊට පස්සේ අපිට පුළුවන් තව බලා ගන්න මේ physical address එක wireless interface card. මේ වගේ details අපිට IPconfig command එකෙන් බලා ගන්න පුළුවන්. අපි දැන් සාකච්ඡා කරමු මොකද්ද ping command එක කියන්නේ කියලා. ping command එක බොහෝ විට පාවිච්චි කරන්නේ පරිගණක දෙකක් හෝ තවත් network device එකක් layer 3 device එකක් සමග connectivity එක check කරගෙන තමයි මේක පාවිච්චි කරන්නේ ping command එක. ping command එක පාවිච්චි කරන්න අපි use කරන්නේ command prompt එක. command prompt එකේ දැන් උදාහරණයක් විදිහට අපි බලමු ping command එක use කරන්න. මම දැන් මේ ping කරන්න යන්නේ Google DNS එකට. දැන් බලමු ping command එකේ result. ping command එකෙන් කරනු ලබන්නේ අපි network එකේ තියෙන තව node එකකට හෝ domain server එකකට හෝ යවනවා packets 4ක්. මේ packets 4 අපිට යවුවන් පස්සේ අපිට replies 4ක් එවනවා ඒ server එකත් එක්ක අපිට connectivity තියෙනවා. දැන් මේ තියෙන්නේ pinging 888 with 2 bytes of data. reply from මේ server එකෙන් අපිට reply එකක් එනවා. එතකොට අපිට මේ එක පැකට් එක ගන්න ගත වූ කාලය තමයි මේ පෙන්වන්නේ. අපිට ඊට පස්සේ මෙතන ගත වෙච්ච minimum time එක 95. ඒක පෙන්වනවා මෙතන minimum time එක, maximum time එක මේ පැකට් හතරේ වන්න ගත්තාම ඒකයි සහ average. ඊට පස්සේ අපිට පෙන්වනවා කොච්චර පැකට්ස් යවුවද, කොච්චර අපිට receive වුණාද, lost වුණාද කීයක්. ඊට පස්සේ තව මෙතන TTL value කියනවා. මේකට කියන්නේ time to live. ඒ කියන්නේ මෙතන time to live
තියෙන්නේ 118ක්. ඒ කියන්නේ මෙතන 110 nodes අපි මේ ping command එක issue කරපු node එක තියෙන්නේ 119 වෙනි node එකකුත් පහු කරාම නම් 18 වෙනි node එකකුත් පහු කරාම නම් අනිවාර්යෙන් අපිට response එකක් එන්නේ නැහැ. මොකද time to live එකේ define කරලා තියෙන්නේ 118. එතකොට මේකෙන් response එකක් අපිට ලැබෙන්නේ 118ට වඩා nodes ප්‍රමාණයක් පසු කරලා යන්න තියෙන server එකක් හරි තව පරිගණකයක් හරි ඉන්ටර්නෙට් එකේ තියෙන එකට ගියොත් අපිට පැකට් එකෙන් response එකක් එන්නේ. මේක මොකද පැකට් එක මේ 118 පැනපු ගමන් discard වෙනවා. ඒකට තමයි මේ time to live කියන්නේ. දැන් අපි බලමු domain name එකකට link කරලා. අපි උදාහරණයක් විදිහට www.google.com එතකොට අපිට response එකක් එනවා. දැන් අපි link කරේ domain name එකට. ඒ domain name එකට අදාළ ඒ කියන්නේ resolve වෙච්ච IP එකෙන් තමයි අපිට මේ response එක ඇවිල්ලා තියෙන්නේ. දැන් මෙතන time to live TTL value එක 108යි. මෙතන තියෙනවා ඉස්සෙල්ලා කිව්වා වගේ minimum time එක. මෙතන තියෙන minimum time එක maximum time එක. දැන් අපි බලමු මගේ router එකට ping එකක් දාලා මම connect වෙලා ඉන්නේ. මේ තියෙන්නේ මම connect වෙලා ඉන්න router එක. කියන්නේ මේ time එකට කියන්නේ round trip delay කියලා. දැන් බලන්න මෙතන මේ packet එක ඒ router එකට ගිහිල්ලා අනිත් පැත්තට response එක එන්නේ මට ගත වෙලා තියෙන්නේ මේ ඉස්සෙල්ලා එක ping command එක තව use කරනවා network connectivity එකේ errors බලා ගන්න. තව පාවිච්චි කරනවා අපි දැන් අපි කියමුකෝ දැන් උදාහරණයක් විදිහට අපි පැකට් 4ක් යවලා අපිට පැකට් 3ක් විතර response එක ආවනම් පැකට් 3කින් එතකොට අපිට පෙන්නනවා මෙතන 25% loss කියලා. එතකොට අපි දන්නවා link එක stable නැහැ කියලා. අපි කියමුකෝ අපිට response එකක් ආවෙම නැත්තම් අපි කියමුකෝ උදාහරණයක් විදිහට මෙන්න මේ IP එක අපි කියමුකෝ අපි ping command එකක් කරනවා server එකට 192.168.105 ඒ කියන්නේ දැන් මෙතනින් destination host unreachable කියලා එන්නේ අපිට. දැන් බලන්න මෙතන මේ පැකට් අපි පැකට් 4ක් යවනවා. නමුත් මේ 192 168යි 8යි 104 කියන node එක හරි කම්පියුටර් එක. මේක පවතින එකක් නෙමෙයි. ඒක නිසා අපිට මෙතනින් response එකක් එන්නේ නැහැ. ඒක නිසා හැමතිස්සෙම destination host unreachable කියලා පැකට් 4කම අපිට response එක දැන් කතා කරමු Tracert command එක ගැන. Tracert command එක බොහෝ විට පාවිච්චි කරන්නේ network path එකක් troubleshoot කරන්න. සාමාන්‍යයෙන් ping command එකෙන් කරන්නේ network connectivity එකක් check කරන්න. දැන් අපි උදාහරණයක් විදිහට මෙතන පෙන්නුම් කරනවා. මේ ජාලයේ අපිට පේනවා මේ ජාලයේ පරිගණකයක් තියෙනවා. මේ පරිගණකය ඉන්ටර්නෙට් එකට සම්බන්ධ වෙලා තියෙන සර්වර් එකකට තමයි කනෙක්ට් වෙලා තියෙන්නේ. පරිගණකයේ සිට තියෙන හැම රවුටර් එකක්ම හොප් එකක් විදිහට තමයි සලකන්නේ. දැන් මෙතන අපි බැලුවොත් ඉන්ටර්නෙට් එක හරහා සර්වර් එකට වෙනකන් හොප්ස් තියෙනවා 1යි 2යි 3යි 4යි 5යි 7යි 8යි. සර්වර් එකත් එක්ක බලනවම 8ක්. එතකොට අපි මේ සර්වර් එකට trace route එකක් දැම්මොත් මේ හැම හොප් එකෙන්ම අපිට reply එකක් එනවා. උදාහරණයක් විදිහට router එකෙන් reply එකක් එනවා. router දෙකෙන් reply එකක් එනවා. තුනෙන් ඒ විදිහට 8 වෙනකම්ම reply එකක් එනවා. එතකොට මොකක් හරි router එකක ප්‍රශ්නයක් තිබ්බොත් අපිට එතනින් එහාට response එක ලැබෙන්නේ නැහැ.
එතකොට දැනගන්න අපි ප්‍රශ්නේ තියෙන්නේ කොතනද කියලා අපිට හොයාගන්න ලේසියි. දැන් ඊළඟට අපි බලමු tracert command එක පාවිච්චි කරන විදිහ. අපි tracert command එක Google DNS එකට යොදමු. Google DNS එකේ IP address එක වෙන්නේ 8. දැන් බලමු අපි. මම අර රූප සටහනින් පැහැදිලි කළා වගේ මේ අපිට මුලින්ම එක වශයෙන් පෙන්වන්නේ home broadband router එක. ඒ කියන්නේ මම ගෙදර පාවිච්චි කරන router එක. ඊට පස්සේ දෙවෙනි hop එකේදී අපිට request timeout විදිහට පෙන්නනවා. ඇත්තටම එතන ඒ කියන්නේ එතන තියෙන router එක tracer reply එකක් එවන්න නැති විදිහට config කරලා තියෙන්නේ. ඒකයි එහෙම trace router request timeout කියලා පෙන්නන්නේ. නමුත් ඊළඟට තුන්වෙනි node එකේදී අපිට IP address එකක් ඊට පස්සේ ගත වූ කාලය පෙන්නනවා. මේ දිගටම අපිට පෙන්නනවා. මෙතනදී tracert command එකේදී packets 3ක් යවලා තමයි response එක ලබා ගන්න. මොකද සමහර විට අන්තර්ජාලය තුළ network එක එක IP එක පැකට් එකක් එවුවොත් සමහර විට ඒ පැකට් එක discard වෙලා හෝ පැකට් එක මග නතර වෙලා අපිට මොකද වුනේ කියලා හොයාගන්න බෑ. ඒක හන්ද තමයි පැකට් 3ක් යවන්නේ. දැන් මෙතන බලන්න hops මෙතන 12ක් ගිහිල්ලා තමයි අපිට Google DNS එකට අපේ connectivity එක පෙන්වුම් කරන්නේ. තව මෙතන maximum 30 hops කියලා තියෙන්නේ. tracert command එක maximum යන්නේ 30 hops දක්වා විතරයි අපිට response දෙන්නේ. එතනින් එහාට 31 වගේ දුරක තියෙන hops 30කට වඩා දුරින් තියෙන node වලින් අපිට response එකක් ලබා ගන්න බෑ. කතා කරමු nslookup command එක ගැන. nslookup command එක භාවිතා කරන්නේ domain name server එකක් නැතිනම් DNS server එකක් troubleshoot කරන්න. nslookup command එක අපිට පුළුවන් interactive mode සහ non interactive mode විදිහට පාවිච්චි කරන්න. දැන් මම මුලින්ම nslookup command එක non interactive mode එකේ භාවිතා කරනවා. එහිදී අපි කරන්නේ nslookup කියලා ගහලා අදාළ domain name එක type කරනවා. අපිට මෙහිදී පෙන්නනවා output එකක්. දැන් මෙතන තියෙනවා server IP අපි පාවිච්චි කරපු DNS server එක. මම මගේ පරිගණකයේ භාවිතා කරන්නේ Google DNS. ඒක තමයි අපිට මෙතන පෙන්වන්න කරන්නේ. ඊට පස්සේ තියෙනවා මේ Google DNS එකට allocate වෙලා තියෙන IP blocks IP addresses ටික. එතකොට දැන් මෙතන තියෙනවා IPv4 address v6 address ටිකක් 4ක් සහ IPv4 address තියෙනවා 6ක්. අපිට මේ IP address එකක් භාවිතා කරලා browser එකේ type කරලා උලත් පුළුවන් Google service එකක් ලබා ගන්න. අපි බලමු nslookup command එක කොහොමද non interactive mode එකකින් පාවිච්චි කරන්නේ කියලා. අපි nslookup type කරනවා. එහිදී අපෙන් අහනවා මොකද්ද nslookup එක? ඒ කියන්නේ ඇත්තටම කිව්වොත් අපිට අවශ්‍ය domain name අපිට තොරතුරු දැන ගැනීමට අවශ්‍ය domain name එක අහනවා. එතකොට අපි domain name එක ඇතුළත් කරනවා. අපි උදාහරණයක් විදිහට add කරමු. එහිදී අපිට පෙන්නනවා lankavel.com එකට අදාළ වෙන් කරලා තියෙන IP address එක. තව අපිට පුළුවන් දැන් මේ interactive mode එකේ විශේෂත්වය අපිට දිගින් දිගටම
චෙක් කරන්න පුළුවන් domain names වල තොරතුරු ලබා ගැනීමට අපිට දිගින් දිගටම මේ interactive mode domain name පිළිබඳ තොරතුරු ලබා ගැනීමට දිගින් දිගටම අපිට පාවිච්චි කරන්න පුළුවන් මේ interactive mode එකේ nslookup command එක. දැන් උදාහරණයක් විදිහට අපිට තව URL එකක් අවශ්‍ය නම් type කර බලන්න පුළුවන්. දැන් බලන්න ඔබට මෙතන දිස් වෙනවා punchika.com site එකේ IP address එක. තව මෙලෙස අපිට nslookup command එක DNS server එකක් troubleshoot කිරීමට හරි අපිට allocate වෙලා තියෙන IPs ටික ලබා ගන්න භාවිතා කරන්න පුළුවන්. මම හිතනවා ඕගලන්ට දැන් ping command එක, IPconfig command එක, Tracert command එක සහ nslookup command එක ගැන මේ වීඩියෝ එකෙන් දැනුමක් ලැබෙන්න ඇති කියලා. ඔබට මෙම වීඩියෝ එක ප්‍රයෝජනවත් වුණා නම් පල්ලෙහා තියෙන subscribe button එක ඔබලා subscribe වෙන්න. ඔබට තව මේ වගේ වීඩියෝස් දිගටම නරඹන්න පුළුවන්. එතකොට බොහොම ස්තුතියි.